හලෝ යාළුවනේ, ඔන්න ඉතින් ඔයාලව අදත් සාදරයෙන් ආදරණීය කරනවා මගේ YouTube channel එකට. වීඩියෝ එක හොඳ ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරගෙන යාළුවනේ ඉතින් සෙට් වෙමු අපේ අලුත් වීඩියෝ එකට. ඔන්න ඉතින් අපි ගෙවලට ගේන්න හදන්නේ මේ දසරේ මේ එන අප්ඩේට් ඉවෙන්ට් ගැන. ඉතින් මේ ඉවෙන්ට් එකෙන් ඔන්න ඔයාලා දැන් නිකන් ඉවෙන්ට් එකක් එන්නේ. ඒකට අපිට ෆීමේල් බන්ඩල් එකක් හම්බ වෙනවා. අන්න ඒ වගේ කෑලි තමයි ක්ලේම් කරන්න තියෙන්නේ. BR match එකකුයි BR match තුනකුයි CS අන්න ඒ වගේ ගැහුවම තමයි මේ හම්බ වෙන්නේ. නැතුව ඊට පස්සේ මෙන්න මේ වගේ ෆීමේල් බන්ඩල් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න ඔය වගේ. ඕක තමයි හම්බ වෙන්නේ. ඊට පස්සේ අපිට අර ෆොටෝ ගහන්න ඇලොක්සා කැලි යන්න ඔය වගේ කැරක්ටර් දාලා ඒකත් එක්ක ෆොටෝ ගහන්න පුළුවන්. තව වෙනසක් වෙනවා ඔන්න ඔය මැච් එකේ බලන්න. සෝලාර් මැප් එකේ ඔය නිකන් අර වටේ නිකන් අර රේන්බෝ කලර් වෙනවා අර. ඊට පස්සේ ගත්තාම මේ ඔන්න ඔය වගේ ඇලොක් ඔතන නටනවා. ඊට පස්සේ ඒක ටික වෙලාවකින් නැති වෙනවා. මං ඒකත් ඔයාලට වීඩියෝ එකේ බලන්න. ඔන්න ඔහොම බ්ලූම් ටවුන් එකකුත් පෙන්නනවා. අපිට එතනට වෙලා නටන්න පුළුවන්. ඊට පස්සේ මේ අර සෝන් වැඩියම මොකක් හරි නටන සීන් එකකුත් තියෙනවා. මං ඒක ගැන නම් වැඩිය දන්නේ නෑ. ඔය වගේ තව ප්ලේස් එකක් තියෙනවා. ඔන්න ඔතනත් ගිහින් නටත හැකි. අපිට ඊට පස්සේ ලූට් හම්බ වෙනවා. ඔන්න ඔය වගේ තැන් වල අන්න ඒවා තියෙන ඒවායිනුත් අපිට මේ HP එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ඇලොක් ටික වෙලාවක් නටද්දි ඔන්න ඔහොම ටික වෙලාවකින් නැති වෙලා යනවා. අන්න එහෙම. ඔන්න ඔහොම ඕවා කඩලත් අපිට ලූට් ගත හැකි. ඉතින් අපි ඔන්න ඔය වගේ ජෙනරේටර් එකක් දැම්මහම මෙන්න මේ නටන සීන් එකකුත් තියෙනවා. මං මොකද්ද දන්නේ නෑ වැඩි ඒක. ඔන්න ඒ වගේ උඩට පනින අර මේව නම් වෙනස් වෙලා තියෙනවා. අපි බලමු. ඊළඟට තියෙන්නේ ස්පින් කරන ඒවා. ස්පින් කරන එකට අපිට අලුතෙන්ම එනවා මේ වගේ මොනේ ඔන්න බලා ගන්නකො ඔයාලම. और अब बात करने वाले हैं अपने मैकलान कोलैबोरेशन रिटर्न के बारे में। आपको मैकलान कोलैबोरेशन के 3 पे एक इमोट देखने को मिला हुआ था और इसके बाद आपको अपने गेम के अंदर मैकलान कोलैबोरेशन देखने को मिला हुआ था। हालांकि अपने गेम के अंदर ये जो मैकलान कोलैबोरेशन हुआ था, लैम्बोर्गिनी कोलैबोरेशन हुआ था, इनके बारे में आपको मैं एक बहुत बढ़िया गुड न्यूज़ देकर रख दूं ताकि आप लोगों को आगे चलकर ये चिंता ना हो कि ये कोलैबोरेशन का आइटम से गेम के अंदर कैसे आएगा। तो इन कोलैबोरेशन को किया गया था इमोट एनिमेशन को करने वाले जब चाहे तब गेम के अंदर बैक करा सकते हैं। ඊළඟට අර කාර් गेम के अंदर एक बार बैक दिया है। මේ කාර් එක ඒක බයික් එකයි වුණාට लेकिन कुछ कुछ सर्वर के अंदर मैं देख रहा हूँ इमोट वगैरह को बैक दिया जा रहा है। जो इमोट आज हमने आपको दिखाया है, तो हो सकता है कि आपको आगे चलकर ये इमोट और इसकी गाड़ी का स्किन वगैरह හලෝ යාළුවනේ, හරි ඔන්න මගේ වීඩියෝ එක ඉවරයි. ඉතින් ඒ වීඩියෝ එකට ලයික් පාර සබ්ස්ක්‍රයිබ් කරලා අර ඊළඟ බූයා පාස් එක ගැන අප්ඩේට් දැනගන්න ඕන නම් මගේ ඊළඟ වීඩියෝ එක පරණ වීඩියෝ එකක් බලන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..